ඔයාලා දැනගන්න ඕනේ ඔයාලා පාවිච්චි කරන දේවල් වල රිසල්ට් එක කොහොමද කියලා. අන්න ඒ හින්දා තමයි මම නිතරම කස්ටමර් ෆීඩ්බැක් දාලා වීඩියෝ කරන්නේ. ඉතින් මගේ පේජ් එකට ගියොත් ඔයාලා දන්නවා කස්ටමර් ෆීඩ්බැක් ගොඩාක් තියෙනවා. ඒකට හේතුව අනිත් ගන්න කෙනෙකුට ඒක ප්‍රයෝජනවත් වෙනවා. මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරාම අපට ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ පින්කි වයිට් එක අපි මේ දවස්වල ගොඩ එක දිගට ගෙන්නුවා. කියන්නේ පළවෙනි ස්ටොක් එක ගෙන්නුවා ඉවර වුණා. දෙවෙනි එක ගෙන්නුවා. ගොඩක් ගෙන්නුවා. හැබැයි මේ දැන් ඊයේ ආපහු අලුතෙන් ස්ටොක් එකක් ගෙනාවා. මොකද පින්කි වයිට් එක ගොඩක් යනවා. ඒකට හේතුව තමයි මේකෙන් මේ ගොඩක් අය බිව්ව අය කිව්වනේ සුදු වෙනවා කියලා. ඒ කතාව ඇත්ත. මේකට හම සුදු වෙනවා. හම සුදු වෙනවා වගේම හම ග්ලෝ වෙනවා. සමහර අය කිව්වා මෙන්න මේ පින්කි වයිට් එකයි ලුමි එකයි දෙකම ගත්ත අය කිව්වා මේ දෙක එකට ගත්තා කියලා එයාලගේ රිසල්ට් එක හිතා ගන්න බැරි තරම් වෙනසක් වුණා කියලා කිව්වා. එතකොට පිග්මන්ටේෂන් අඩු වුණා කියලා කිව්වා. විශේෂයෙන් මූණේ තියෙන ගෙඩි කුරුලෑ අඩු වුණා කිව්වා. බ්ලීචින් ක්‍රීම් ගාලා මූණ වල ගන්න දෙයක් නැති අයට අන්න ඒ බ්ලීචින් ආසාදන හොඳ වුණා කියලා කිව්වා මෙන්න මේවා යූස් කරපුවාම. ඉතින් මොකද විශේෂයෙන් බ්ලීචින් ක්‍රීම් එකක් ගාපු කෙනෙක් ආයේ බ්ලීච් අක්කේ වයිටනින් ක්‍රීම් එකක් දෙන්න අපිට මේ මූණේ ඩැමේජ් එක අයින් කරගන්න කියලා කියන්න එපා. හොඳම දේ තමයි ඒ මූණට බ්ලීචින් ක්‍රීම් එකක් හරි වෙන මොකක් හරි නිෂ්පාදනයක් ගාලා ඔයාගේ හම ඩැමේජ් වෙලා තියෙනවා නම් මූණට පාට එන්නේ නැත්තම් හොඳම දේ තමයි ඔයා මෙන්න මේ වගේ දෙයක් ගන්න එක. මොකද ඩැමේජ් වෙච්ච මූණකට කොහොමත් ආයේ ඔයාලට වයිටනින් නිෂ්පාදනයක් පාවිච්චි කරන එක සුදුසු නැහැ. ඉතින් තව දෙයක් තමයි මේ දෙක පාවිච්චි කරපු ගොඩාක් අයගේ ෆීඩ්බැක් මම මීට කලින් පේජ් එකේ දැම්මා. හැමෝම කිව්වා පින්කි වයිට් එක හොඳයි, පින්කි වයිට් එක හොඳයි, පින්කි වයිට් එකට හම ග්ලෝ වෙනවා, සුදු වෙනවා, ලස්සන වෙනවා කියලා. ඉතින් අන්න ඒ හින්දා තමයි මේ පාරත් ලොකු ස්ටොක් එකක් ගැහුවා පින්කි වයිට් එකෙන්. ඔන්න කැමති අය ඉන්නවා නම් පින්කි වයිට් එක ගෙන්න ගන්න 0770 345 342 WhatsApp number එකට මැසේජ් එකක් දාන්න පුළුවන්. සුදු වෙන්න ආස ඔයාටම බොන්න ඕන හොඳම ඩ්‍රින්ක් එකක් තමයි පින්කි වයිට් කියලා කියන්නේ.